හොඳයි අයබෝන් කියලා පිළිගන්නවා හැමදේලාම ඉතින් ඔන්න වීඩියෝ එකක් අරන් ආවා මේ වීඩියෝ එකෙන් මම ඔයගලන්ට කියන්නේ බයිනරි ඩෙරිව් සඳහා සහ ඒ වගේම Binance සඳහා ඔයගලන්ට USD සහ USDT මිලදී ගැනීමට අවශ්‍යයි ඉන්නවා නම් ඔයගලන්ට පුළුවන් අපි මේ වීඩියෝ එකේ මේ යටින් ඔයගලන්ට පේනවා නම්බර්ස් දෙකක් මගේ 0722 99 15 11 සහ 077 585 17 කියන WhatsApp නම්බර් දෙක මේ දෙක WhatsApp වැඩ කරනවා. ඒ වගේම 0722 99 15 11 ෆෝන් නම්බර් එක විදියට වැඩ කරනවා. ඒකත් WhatsApp තියෙනවා. නම්බර් දෙකම WhatsApp තියෙනවා. ගොඩක් අය කලින් වීඩියෝ එක බලලා දාලා තිබ්බා නම්බර්ස් වැඩ කරන්නේ නැහැ කියලා. නම්බර්ස් වැඩ කරන්නේ නැති හේතුවක් නැහැ. නම්බර්ස් වැඩ කරනවා. මේ නම්බර්ස් දෙකම වැඩ කරන්නේ WhatsApp සහ මේ 0722 වැඩ කරන්නේ ෆෝන් නම්බර් එක විදියට. එතකොට ඔයගලන්ට USD binary ඒ කියන්නේ Deriv එකට USD ඩිපොසිට් කරගන්න අවශ්‍යයි නම් ඒ වගේම Binance එකට USDT ඩිපොසිට් කරගන්න අවශ්‍යයි නම් සහ withdraw කරගන්න අවශ්‍යයි නම් මේ දෙකෙන්ම ඔයගලන්ට පුළුවන් අපිව සම්බන්ධ කරගන්න. ඊටමත් ඉක්මනින් ඔයගලන්ට ඔයගලන්ගේ ඩිපොසිට් එක සහ withdrawal එක අපි විනාඩි 10ක් වගේ කෙටි කාලයක ඇතුළත මම ඔයගලන්ට ඩිපොසිට් එක සහ withdrawal එක ඔයගලන්ට වැඩි කරලා දෙනවා. ඉතින් විශ්වාසවන්තව කරලා දෙනවා. ඒ වගේම ඔයගොල්ලෝ දාන සතේටම හරියන විදියට USD සහ USDT අපි ඒ ගානට එදා දවසේ තියෙන රේට් එකෙන් අපි ඔයගොල්ලන්ට දාලා දෙනවා. ඉතින් අද දවසේදී ඔයගොල්ලන්ට රුපියල් 330ක් වගේ මුදලකට ඔයගොල්ලන්ට USD සහ USDT ලබා ගන්න පුළුවන්. ඒ වගේම ස්ක්‍රීන් ඔයගොල්ලන්ට ලබා ගන්නවා 350කට වගේ මුදලකට ලබා දෙන්න පුළුවන්. ඒ වගේම withdraw කරද්දී ඔයගොල්ලන්ට USD එකට රුපියල් 300ක මුදලක් ඔයගොල්ලන්ට ලබා දෙනවා. ඒ වගේම USDT වලට ඔයගොල්ලෝ withdraw කරනවා නම් Binance එකෙන් 310ක් වගේ මුදලක් අපි ලබා දෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් අපිත් එක්ක සම්බන්ධ වෙලා ඔයගොල්ලන්ගේ withdrawal සහ deposit දාගන්න. එතකොට Deriv එකෙන් ඔයගොල්ලන්ට agent account එකට අපේ agent account එකට withdraw කරන්න පුළුවන්. එතකොට අනිත් IQ option හරි වෙන මොන හරි platform වලින් ඔයගොල්ලෝ withdraw කරනවා නම් ඔයගොල්ලන් කරන්න තියෙන්නේ ඔයගොල්ලන්ගේ ස්ක්‍රීන් එකට ඉස්සල්ලාම withdraw කරගෙන ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් ඒ ස්ක්‍රීන් එකෙන් අපේ ස්ක්‍රීන් එකට ඔයගොල්ලන්ගේ withdrawal එක දාන්න. ඊට පස්සේ ඒ අපිට ලැබෙන USD ප්‍රමාණයට අදාළ මුදල අපි ඔයගොල්ලන්ගේ බැංකු ගිණුමට විනාඩි 10ක් වගේ කාලයක් ඇතුළත දාලා දෙනවා. එතකොට USDT ඔයගොල්ලෝ Binance එකෙන් withdraw කරන්න පුළුවන්. ඒ වගේම KuCoin එකකින් withdraw කරන්න පුළුවන්. ඕනෑම platform එකකින් ඔයගොල්ලෝ ළඟ තියෙන USDT අපිට withdraw කරන්න පුළුවන්. එතකොට ඒ අපිට හම්බෙන USDT ගානට අදාළව අද දවසේදී 310ක මුදලක් අපි ලබා දෙනවා USDT වලට. Deriv එකේ USD වලට අද අපි රුපියල් 300ක මුදලක් ලබා දෙනවා. ඔයගලන්ට පුළුවන් අපිව සම්බන්ධ කරගෙන විනාඩි 10ක් 15ක් වගේ කෙටි කාලයක ඇතුළතදී ඔයගලන්ගේ withdrawal එකට සහ deposit එක ඔයගලන්ට ලබා ගන්න. ඊටාම විශ්වාසවන්තව ඕනෑම මුදලක deposit එකක් සහ ඕනෑම මුදලක withdrawal එකක් ඔයගලන්ගේ ඕනෑම බැංක් එකකට අපි විනාඩි 10ක් 15ක් වගේ චූටි කාලයක් ඇතුළතදී දාලා දෙනවා. ඉතින් විශ්වාසන්ත වැඩේ කරගන්න අපිව අමතන්න මෙන්න මේ නම්බර් දෙකෙන් ඔයගලන්ට පුළුවන් කෝල් එකක් ගන්න ඕනේ. එහෙම නැත්නම් WhatsApp එකට මැසේජ් එකක් දාලා තියන්න. එතකොට අපි ඊටමත් ඉක්මනින් ඔයගලන්ට රිප්ලයි කරලා ඉවරලා ඔයගලන්ගේ වැඩේ සාධාරණව විශ්වාසවන්තව කරලා දෙනවා. ඉතින් ওই ටික තමයි කියන්න තියෙන්නේ. සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා සියලුම දෙනාට. තවත් වීඩියෝ එකකින් හම්බෙමු.